My body lies over the ocean. මතුරලා හරියන්නේ නෑ. ඔයාට ඇහෙනකොට ඒ ඇහෙන රිද්ම් එකටම කට ඇරලා සවුන්ඩ් එළියට එන්න ඔයගොල්ලෝ කියන්න ඕනේ. My body lies over the ocean කියාගෙන ගියා කුස්සියට. අපි මොනවද කිව්වේ? ආවා. My body lies over the ocean කියාගෙන ගියා තාත්තගේ කාමරේට. තාත්තා මොකෝ කරන්නේ? ආයි කියාගෙන එනවා. අන්න එහෙම හදාගන්න ගෙදර නිකන් පොඩි ඉංග්‍රීසි පරිසරයක්. ගේ ඇතුලේ ඇවිදින ගමන් අතු ගන්නවා. My body lies over the ocean. මොනවද කියන්නේ? You do that. ගෙදර හදාගන්න එහෙම පරිසරයක්. බල්ලෝ පූසෝ ගෙදර ඉන්න අය ඔක්කොම එකතු කරගන්න වැඩේට. බාත්රූම් එකට යනකොට ගෙදර සින්දුව පොඩ්ඩක් සද්දෙට දාලා යන්න. නාන ගමන් කියන්න. My body එතකොට වැඩෙත් කරනවා සින්දුත් ප්‍රැක්ටිස් වෙනවා. කොච්චර හරි ගෙදර ඉන්න ගමන් ඉංග්‍රීසි වර්ඩ්ස් ප්‍රැක්ටිස් කර. ටික කාලයක් යනකොට ලස්සන මිහිරි හඬක් ඉංග්‍රීසි වලට ගැලපෙන හඬක් හැදෙනවා. පුතෙක් වගේ කතා කරන්න ආසද? එහෙනම් පුතා මං ඔය කියන දේ කරන්නම වෙනවා. මේ රයිට් ගෙදර හදාගන්න වෙනම් බැක්ග්‍රවුන්ඩ් එකක්. You do this, then in your future you will have a nice voice.